आयुवन सुबह संध्यावक साथी अंते अरुत्सा पेरी सुंदर हमुआ डायलॉग रिद्म रात्रे अदत में विदित आरंभ हुई अभी बहुम आदरें आशावें पिलिगन्ना अब फेसबुक कड़ विय हरहा एवगेम यूट्यूब चैनल येट दक्वन अदहस अब बहुम आशावें कियोनवा सह एवैतीन अदहस अभी तवदुरटत एकतु करगन मीन मे गमन ओबत समग यान्न बहुम आशावें सौदानमें सिटिनो ए ओक्कोमत एक्क ओबे दक्वन अदहस वलट स्तुति करमिन अद दवसे आरंभ करन्न हदन्नी वेंद वगेम आदरणीय कलाकारवन हय देनेक एविल्ल इन्नवा ओबत समग अबत समग कथा बह करन्न एवगेम 89.1 89.3 इसिर एफएम विकाशे समगामी विकाशे रात ओबट सवान देन्न पुलुवंकम तीनों एनं गोडा देवल कथा करन्न तीन निसा अपि इक्मनिम्म पटन गन्ने सूदानम वेन्ने अद कौद्द अपित एक एकतु वेला इन्न कलाकारु किला अंदुरगन्ने सूदानम वेन्ने मुलिम मगे दकुण अत पैत्तेम मम बहुम आदरें गौरवें आराधना करा अपित एक एकतु वेन्न किला रंजन जयतिलक महात्म्या आयबोवन स्तुति पौगी दवसुल यम रोगा तत्वेगी इंदलत अभी वेणुन मे मुहतर सहभागिवेन्न पेमिनी अभी महा गौरव बहुम स्तुति एवगेम अभितकिन अदे मम मे वेडसटान करना दीपा वेवलान गत टीका पास हरगी मुखद अद निवेदक दिन मे वेडिट वाडलाइन एहम बलांगे मगे दिहा कहुमद मे आकराने मुनाद वरदीन तैंक मुनाद हरियन तैंक बलागे लेसी पास वेडन अद्दवसी हर टीका फरी करो वेड आदरणीय श्रीमत इंद्रजित लीन गे आई वन किला පිලිගන්නෝ අයිබන් අයිබන් නීර වරදිනතෙන් නන්නේ මේ හොඳට කරනවා සෝති ඒ වගේ ජනිත් වික්‍රමගේ අවලෝයි අපි ඉස්සර දැක්කම කියන්නේ සුනිල් ෂෙට්ටි කියන සුනිල් ෂෙට්ටි වගේ මටි එහෙම වැඩ සල්මන් ඛාන් ඇඟ සුනිල් ෂෙට්ටි එහෙම බොහොම ආදරයෙන් පිළිගන්නවා ජනි මල්ලි මම හිතාගෙන හිටියේ අද හඳුනලා දෙනකොට කියන්න රංගන ශිල්පියෙක් කියලා නෙමෙයි මම කියන්න හිතාගෙන හිටියේ आदरणीय पुतेक आदरणीय पुतेक महत् अभी बहुम आदरे ये आदरे विंदीनो अभी बलांगीनो यदा मीट पेर बगे मव प्रमीनिया माने लख बहुम आदरे मतक्कला एवगेम मगे दकुन पेत्तर मई अन्न सूदान वेन्नि बहुम उबद अन्न कीनेवगेम बहुम सुंदर कटहांडक तीन कैनिक रंगने वगे गायने दिखम इकट कर गायक गायिका वंट टीका क्लेसी गायने वितरण तीन दवल दवस में षूटिंग वाले रंगपाल रेवेच मधुअन संगीत संदर्शन वाले रे दुलाट इकट दिखेतर षूटिंग एनोटा क्लेसी वेडन आदरणीय लक्ष्य का फंस ऐंक पीलिगन इवगेम दम टीका तरह चारित वेपूर करपू है भाई किसी में तरह की तेजी हरि अहिंसक मनुष्य कवित्य अद्दवस इन्नो बहुम आदरिंग अभी पीलिगन्नो कुमुदिनी अधिकारी अक्का आयुभवन आयुभोवेवा तरुण परपुरे एगेना विस्तर टीका पशु अभी कथा करनो हेगे दाक्षगम अद मे इन थन पीलिबंध कथा करान अभी गुड काल तीन अभी ये कथा करम रशि हेवा वितारण गायिका आयुभवन के मे हाय दिन अत्यगत वेन्द वगेम शा संगीत कंडायम विशारद शालिक इंबल पिटी बहुम आदर पीलिगण मे वेडी बहुम रसवत्वगेनियान उदे वगे मित्त नीलू कुस्वत्न तू बेस गिटा वादने वगेम हर्ष हेमा मुक्ट पैडनी वगेम हर्ष प्रणांद गिटारे अभी टेकत्वना मे सीलुदे नेक्टेक अभी गीते सूदान बेन्नी अभी यथेन्सीट कथा पटांग रंजन जयतिल गायतमय पलवीन गीते सन्ध आराधना लभिन
ගීතෙන් පසුව කතා කරන්න හේතුවේ රංජනය මතක් කරන්න ඕන හින්දා මොකද කණ අඳුන නැත අඳුන නැති අය ගොඩක් අපිත් එක්ක හිටියා ඒකට අපි කාටද දොසක් කියන්නේ වරදක් කියන්නේ කාටද කියලා අපි දන්නේ ඉස්සර પરම්පරාව ඉඳපු බොහොම දක්ෂ අපි ආදරය කරපු කලාකරුවෝ ගොඩක් අපි අඳුරන්නේ මොකද රූප මාධ්‍යයට ආවම රූප මාධ්‍යයට වුණු එකතුනේ නැහැ ඒනිසා අපිට රූපය අමතක වුණා. හඬ පමණක් ඉතුරු වුණා. එවැනි කලාකරුවන් නැවත නැවත අපි මතක් කරගන්න ඕන. ඊළඟ પરම්පරාවට අපි දොස් කියනවා නම් යම් කිසි විදියක ඒ කාලේ තිබුණ ගීත දන්නේ නැහැ. ඒ කාලේ තිබුණ රසය අඳුරන්නේ නැහැ. මොනවා හරි දොසක් කියනවා නම් ඒ කියන හැම වෙලාවකම ඇඟිලි හතරක්ම අපිට දික් වෙනවා. අනිත් පැත්තට ඕගොල්ලෝ මොනවාද ඒ වෙනුවෙන් කළේ කියලා. ඒනිසා අද දවසේ මේ වැඩසටහනට සහභාගී වීම අපිට මහත් ගෞරවයක්. एक लोकु सातुटा ऐंगली यात्रा दिखना वाकी में ऐंगली क्या ना तीसेशत्य अति ना मितमाट फिंगरप्रिंट ऐंगली फिंगरप्रिंट अबे इतने टेरवा अबे आई स्पाहत नहीं अरे जीविते विनाश्वन आकारे कीन वाणी कांतावक निशा जीविते विनाश्वन आकील निकांग कताव आइए कि जीविते विनाश्वनी सुरंगणी निशा इतनी पटांगा वैसा देखोला है जी अभी हमें दाम मगे दिमाग सीधा दिपा में सिकुरा वीकेंड के हमें दाम चित्रपट बना अभी सहोद सहोद मैं एकदम समझे मनस सुरंगनी के चित्रपट गंपल मगे गम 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 गंपल गंपल नगर एक हॉल का चित्रपट सिनेमा चंद्रलेखा गेरा इतनी एक गेरा अभी बेलकनी तम अपे पी तुम इक्यान हम पस बल बल सुनि चीत इकपार मम दें अश्वे पीट नगर हम हडी हडी तारूण अश्वे दिन मे मे हम असन मे मे गीत गायन करमी ज्ञान दर्शन दी गीते तम मे कंदुकर शांत संध्या गीते मेक मे पश्चिम धर्मदास वालपल सूरी नेदावसर प्रवीण गाय गायन शिल्पिया संगीत वेदिया उत्तम मैं गायन करमी अन्न के लिए रंग पैर एडी जूनियर के महात्मा प्रधान नागुआ कि मेक चित्रपट बल्ला इवर पे गिदर आने का मट मैं गीते कटपाड़ा एक मगे गीत गई आरंभ पटाने पास इट पस मे संगत जोसफ् विद्यालय मम की हत्या
ඒ කාලේ මේක ඉඳලා ඉඳන් සම්මිති සමාගම් වල මම කියන්න පටන් ගත්තා. මෙතන ඉඳන් මගේ සංගීත ජීවිතය ආරම්භ වුණා. එදා ඒ අම්මයි තාත්තයි නිකමටවත් හිතන්නේ නැතුව ඇති මේ චිත්‍රපටිය බලන්න එකයි යන එක මේ දරුවගේ ජීවිතේම වෙනස් කරන සම්දිස්ථානයක් වෙයි කියලා. ඔබ මොහොතකට නොහිතුවාට වේදිකා නාට්‍යයකට එහෙම නැත්නම් සිනමාවට ඉස්සර තිබුණා පවුලම එකතු වෙලා ගින් චිත්‍රපටි බලන යුගයක්. මටත් මතකයි අපේ තාත්තා අපිව බයිසිකලේ තියාගෙන අම්මා ලගේජ් එකේ වාඩි වෙනවා. අයියයි මායි මල්ලි අපි තුන්දෙනා මම හැන්ඩල් එකේ වාඩි වෙන. එහම කොම එකතු වෙලා බයිසිකලෙන් ගිහිල්ලා චිත්‍රපටි බලපු යුගයක්. ඒ පොඩි කාලේ දැනෙන සතුට ඒ විඳින සුන්දරත්වය පසු කාලිනෝ මහා යුගයක් බිහි කරන මිනිහෙක් බිහි කරන ඒක හේතු වෙනවා. පසු කාලේ වෙන අපිට ගොඩක් වැඩාවනේ අපි ගොඩක් වැඩ කරන්න ගත්තා. ඒ හින්දා ඒ සිනමාවත් වේදිකාවත් ඇතෑරලා අපි දරුවන්ට ලොකු ලෝකයක් හදන්න යනවා. අවසානයේ අපිම විඳවනවා. මතකද හරි සරල කතාවක් වුණත් සුරංගනීය දාන වෙලුවා නම් සමහරට රංජනයිලා බිහි වෙන්නේ. ඒ නිසා මේක තමයි අපි ආදරෙන් අපි මේ ඉතිහාසය අහන්න හේතුව ඒක. කොහොමද මේ ලෝකෙට අලුත් දෙයක් බිහි කරන්න ගිනි පුළුංගුවක් අවුලන විදිය. ඉතින් එහෙමයි. දැන් මට අහන්න තියෙනවා අයි රස්සාව වෙන එක. අපේ ඉදිරිජිදාය මතක් කරේ කියනකොටම ඇඟිල්ල කියනකොටම මතක් වෙනවා කියලා. ඔව් වෙනම රස්සාවක් නේ. ඒ රස්සාවක් කරන්න හිතුවේ. රස්සාව කියන්නේ දවසලින් මගේ සංගීත දෙවිය මම කරගෙන යන ගේ කොළඹ කැමිනේ පට්ටියන්දී ලාලිහිඳ මහත්මයා මගේ ඥාතියෙක් ඒ අක්කත් අක්කගේ ඥාති සම්බන්ධකමක් තියෙනවා. ඉතින් මම එහි නැවතිලා තමයි සංගීතය මම ගම්පල නගරේ ඉන්න මාව කොළඹට එන්න සිද්ධ වුණා. මේ සංගීතයකට හේතු කියලා ඉන්නේ එන්න සිද්ධ වෙච්ච කතාවත් හරි වටිනවා. ඒ කාරියවනේ මේ මම දැන් ඔය පාසල් කාලේ ගීත ගායනා කරනකොට මම සමිති සමාගම වල ඒවා මේ වගේ ගම් ප්‍රදේශයේ තනි තන මගුල් ගෙවල් වල ඉතින් ඔක දිගටම ඉතින් ඒක අර ඉම්ප්‍රූව් කරගන්නවා කියන කතන්දරයක් තියෙනවා. අපේ පාලේ ඒ කාලේ සංගීත ගුරුවරු හරි මේ කවුරුත් අපි දකින්නවත් හිටියේ නැහැ. සංගීතය කියලා දෙන්න කවුරුත් හිටියේ නැහැ. උපතින් ලද දායාලයක් තමයි මම මගේ මේ පෑදුනේ. ඉතින් මම අවදාර ගුවන් විදුලියේ ගීතයක් ගායනා කරන්න කියලා තමයි පුන පුන හිටියේ පාසල් කාලේ. ඉතින් මට ඒ දවසල ඉතින් රේඩියෝ ෆියුෂන් වලින් රේඩියෝ වලින් තමයි අපි ගීත ගායනා කරන්නේ. ඉතින් ඒ කාලේ හිටපු මොයිදීන් බෙග් ජෝතිපාල මහත්මයා මිල්ටන් මේමගලගේ ගීත තමයි අපි හුරු කරන්න වල්පොල මහත්මයාගේ ඒ වගේ ගීත තමයි අපි කියන්නේ. ඉතින් මේ ඉන්නකොට දවසක් මේ තරංග තියෙනවනේ ගීත තරංග තියෙනවා මේ පළාත්වල දියකින්දු සම්දර්ශන කියලා සම්දර්ශන මාලාවක් මේ දවස පුරාවටම ආරම්භ කළා. ඉතින් අපේ ගමට ආවා මේ සංගීත ප්‍රසංගය. ආපල්ලාවසේ මම ගමේ සංගීත කණ්ඩායමත් සමග එතෙන්ද මේ ගිහිල්ලා ඉතින් මම ගමේ ගායකයෙක් නේ තනු වෙන්නේ. මම ඉතින් පුන පුනාම හිතේ මේ මොකද මේ අවස්ථාවක් ලැබෙනකම් මගේ දක්ෂතාව පෙන්වන්න කියන ඒ දවසෙන් තරුණයෙක්. ඉතින් මේගලගෙන ඉන්නකොට මේ මම මේ ගීතයක් ගන්න හම්බුණා මේ මාවැලි දියකින්දුරි සම්දර්ශනේ. මාවැලි ගංගායිනේ තියෙන තමයි සවේ පැවැත්ති. ඉතනකොට ඒ දෙක නරමන් ඩැබිල්ලා හිටියා රෝහණි ජයකොඩි වලිනා නායකල් උදුලා දාබරේ ප්‍රීත රත්නායක විල්ෆන් සිල්ව මහත්මයා වලිනා නායකර නෙතලි නානක ඔය කණ්ඩායම ඇවිල්ලා හිටියා නරමන් බස් එකක් කොළ මේ ඒගොල්ලෝ යනවා ඒ නරමන්න මේ මොකද විනිශ්චය කරන්න එහෙම ඒගොල්ලෝ. ඉතින් මම ජෝතිපාල මහත්මයාගේ ගීතයක් ගායනා කරා. මම ඒ දවස්වල ගොඩක් ජෝතිපාල මහත්මයාගේ වල්පොල මහත්මයාගේ ගීත තමයි ගායනා කරන්නේ. යනකොට මේ වලින් ගීත ගායනා කරලා ඉවර වෙනකොටම තරුණ නෙජ්ජය මංගලය කියන ගීතය මම ගායනා කරේ. ඉතින් මට අද වගේ මතකයි මේ ගායනා කරලා ඉවර වෙනකොටම වලින් නානකාර මහත්මයා ආවා මගේ ළඟට. ඇවිල්ලා එයා බිබී හිටිය සිසිල් බිම මුකල. ඒකෙන් භාගයක් මට දීලා බලන්න. තට්ටුවක් එහෙම දාලා මේ නැවතත් ඒ ගීතය ගායනා කරන්න අපේ ප්‍රවීණ නිලියක් ඇවිල්ලා ඉන්නවා මේ සංගම්සනේ විසඳ කරන්න ඇට ආට අහන්න ඕන කියලා. ඉතින් මම නැවතරක් ඒ ගීතය ගායනා කරා ගමේ සංගීත කණ්ඩායමත් සමග. මේ ඊට පස්සේ මොනවස්ටේ කියලා නම් ස්ටේජ් එකෙන් බස්සලා මම එයා ළඟට කැඳවාගෙන ගියා වලින් නානක් කරමා. ඉතින් මම හඳුන්න දුන්නාම එයා මේ කෝනි ජයගොඩි මහත්මයා. ඒ දවසල එකම හිටියා වීණා ජයගුණ මහත්මයා වගේ හරිම පොඩි මගේ ළඟ තමයි බස් එකේ කොළඹට එක් කරගෙන එනකොට මගේ ළඟ තමයි වාඩි වෙලා ආවෙත් ඇයි මම අදත් අයියා මට මාව දැක්කාම කෑගාන්නේ හැංගිවුරා කියලා තමයි මට නම කියන්නේ. ඒ වගේ හරි සමීපයි දැක්ක ගමන් කතා කරන්නේ. ඉතින් මේ එහෙම ඉන්නකොට මේ කිව්වා මේ මම හැංගිවුරා කියලා චිත්‍රපටයක් නිර්මාණය මම